ටෙක්කාටලගේ YouTube channel එකට අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ WhatsApp එකේ එන්න තියෙන අප්ඩේට් සහ දැනට ආව අප්ඩේට්ස් කිහිපයක් ගැන. ඉතින් ඔයා දැන් දිනපතා හැමදාම WhatsApp use කරන ඔයාලට WhatsApp එකේ එන ප්‍රශ්න ඇති, මේකේ අලුත් අප්ඩේට්ස් වලින් ආව වාසිය ඇති. ඉතින් මෙන්න මේ වගේ අලුතෙන් ඔයාලට ලැබෙන්න තියෙන අප්ඩේට්ස් කිහිපයකුත් ගැන කතා කරනවා. ඒ වගේම දැනට ලැබිලා තියෙන අප්ඩේට්ස් කිහිපයක් ගැන පොඩි විස්තර කිරීමකුත් කරනවා. ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහලා බලමු මොනවාද මේ අලුතෙන් එන්න තියෙන අප්ඩේට් සහ දැනට ආව අප්ඩේට්ස් කියලා. හරි, මේ අප්ඩේට්ස් මොනවාද කියලා කතා කරන්න කලින් අපි මුලින්ම WhatsApp එක අප්ඩේට් කරගෙන ඉන්න ඕනේ. ඒකට ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට Play Store application එක open කරගෙන WhatsApp කියලා search කරගන්න Play Store එකේ. ඉතින් WhatsApp කියලා search කරගත්තාම ඔයාලට මෙන්න මේ විදිහට WhatsApp application එක බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට පේන ඇති මගේ WhatsApp application එකේ මෙතන WhatsApp Messenger beta කියලා බලා ගන්න පුළුවන්. ඉතින් beta කියන්නේ ඔයාලට හැම WhatsApp update එකක්ම normal WhatsApp users ලට ලැබෙන්න කලින් මෙන්න මේ beta version එකේදී ඔයාලා ගාවට ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ beta version එකට join වෙන්න හැටි ගැනත් මම මීට කලින් වීඩියෝ එකක් කරලා තිනවා. ඔයාලට ඒ වීඩියෝ එක උඩ වැටෙන card එකෙන් හරි description එකේ මම link එකක් විදිහට හරි දාන්නම්. හරි, දැන් අපි බලමු මොකද්ද මේ WhatsApp එකේ ආව ඔයාලට එන්න තියෙන අලුත් අප්ඩේට් එක ගැන. ඉතින් දැන්ට normal users ලට මේ අප්ඩේට් එක ඇවිල්ලා නැහැ. නමුත් ඔයා කලින් කිව්ව විදිහට WhatsApp beta test එකෙන් නම් මේ අප්ඩේට් එක ඇවිල්ලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඉදිරියේදී මේ අප්ඩේට් එක ලැබෙන්න පුළුවන්. ඉතින් අපි බලමු මොකද්ද මේ අප්ඩේට් එක කියලා. ඉතින් ඔයාලා මේකට settings වලට යන්න ඕනේ. settings වලට ගියාට පස්සේ ඔයාගෙන පොඩි description එකක් උඩින් තියෙන ඔයාගේ නම දීලා QR code එකක් එක්ක ඒ කෙරෝල අපිට කොළ පාටින් බ්‍රවුන් එකක් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ drop down එක click කරපු ගමන් මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනදී ඔයාගේ normal දැන්ට තියෙන account එක සහ add account කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දැන්ටමත් දන්න ඕනේ Facebook එකේ අපිට එකම Facebook එකකට accounts කීපයක් add කරලා අපේ profile එක click කරලා අපේ accounts අතර මාරු වෙන්න පුළුවන්. ඉතින් WhatsApp එකකටත් මෙන්න මේ වගේ update එක තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ add account කියන එක touch කරාපුවම අපිට පුළුවන් add කරගන්න අපේ account එක. ඉතින් මම මේ ගැන වීඩියෝ එකක් ඉදිරියට ඔයාලට අරන් එන්නම්. කොහොමද මේ add account කියන feature එක පාවිච්චි කරන්න කියලා. නැත්තම් මේ වීඩියෝ එක දික් වෙන හින්දා. හරි, මං ඊළඟට කතා කරන්න යන අප්ඩේට් එක ගැන ඔයාලට තාම එච්චර තේරෙන්නේ නැත. ඉතින් මොකද මෙච්චර වෙලා මම WhatsApp එක on කරගෙන හිටියා මගේ ෆෝන් එකේ. ඔයාලා මගේ ඉන්ටර්ෆේස් එක දැක්කා. ඒ සමහර අයට මේ අප්ඩේට් එක ගැන තේරෙන්නේ නැත. ඉතින් ඔයාලට පේනවා නේද chats, status, community, calls කියන bars ටික. එහෙම නැත්නම් මේ tab ටික මගේ තියෙන WhatsApp එකේ bottom එකේ. ඒ කියන්නේ යට තියෙන bottom එකේ. ඉතින් මෙන්න මේක අලුත් interface update එකක්. එහෙම නැත්නම් UI update එක තමයි WhatsApp එකට ආව තවත් එක. ඉතින් මේක සමහර අයට ලැබිලා නැතුව ඇති. සමහර beta users ලටත් ලැබිලා ඇති. තව සමහර beta users ලා කට්ටියකට නොලැබිලා ඇති. ඉතින් දැන්ටමත් මේක හම්බෙලා තියෙන අය දන්නවා ඇති මේක ගොඩක් පහසුයි අපිට කලින් තිබ්බ ඉන්ටර්ෆේස් එකට වැඩිය. ඒ වගේම normal WhatsApp users ලටත් ඉදිරියට හම්බෙයි. ඒ වගේම අපිට දැන් මේකේ privacy features වගේ අලුතෙන්ම ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ privacy checkup කියලා feature එකකුත් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ last in update ඒ වගේ ගොඩක් දේවල් අපිට බලා ගන්න පුළුවන්. දේවල් අපිට මෙතනත් බලා ගන්න පුළුවන්. මේ වගේ අපි ඉදිරියේ වීඩියෝ එකදී සවිස්තරාත්මක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මම ඊළඟ අපි කිව්වේ contact ගැන කතා කරනවා කියලා වෙනම ඉන්නේ වීඩියෝ එකේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන add more protection to your account කියන එකෙන් අපිට two step verification ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ ගැනත් මම කලින් කතා කරලා තිනා. ඒ වීඩියෝ description එකෙන් හෝ උඩින් මම ඔයාලට පේන්න දාන්න. ඒ වගේම add more privacy to your chats. ඔයාලගේ chats වලට privacy එක වැඩි කරගන්න පුළුවන්. disappear messages on කරලා එහෙම නැත්නම් end to end encryption backup දීලා හෝ chat log කියන පහසුවම. ඉතින් මගේ ෆෝන් එකට chat log කියන පහසුවම වැඩ කරන්නේ නැහැ. ඔයාලා ෆෝන් වල chat එකක් ඇතුළට ගිහිල්ලා යාගේ details වාද්දි යට ඇති chat log කියලා ඒක පාවිච්චි කරලා fingerprint හෝ face unlock හෝ pin එකක් දාලා ඔයාලට ඔයාලා chat පාවිච්චි කරගන්න පුළුවන්. security එක වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම control your personal information කියලා සාමාන්‍ය last in and online එක ගැන සහ
read recipe intake ගැන සහ profile information ගැන මෙතන තියෙනවා. ඉතින් last scene සහ online කියන එක අලුතෙන් ආව එකක්. වෙනද last scene තිබ්බා. හැබැයි මේ online කියන feature එක කලින් මෙතනට ලබා දීලා තිබ්බේ නැහැ. ඉතින් මේකෙන් පුළුවන් අපිට ඔයාලා GB WhatsApp පාවිච්චි කරන්න ඕනේ නැව නිකම් චොරවි. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට normal WhatsApp එකෙන් අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට ඔයාලා online එක සහ last scene එක hide කරගන්න පුළුවන්. ඒ වගේම තව දෙයක් කියන්න තියෙනවා. ඔයාලා GB WhatsApp, FM WhatsApp හෝ වෙනත් mod WhatsApp එකක් පාවිච්චි කරනවා නම් ඒ වගේ WhatsApp වල කිසිම security එකක් නැහැ. ඉතින් ඔයාලා දත්ත වෙන කෙනෙක්ට ලබා ගැනීමේ හැකියාවක් තියෙන උදාහරණයක් වෙනුවට ඔයා දැන් කියන්නේ කාටේ chat එකේ යවනවා කියලා වගේ bank details ටික. ඉතින් මෙන්න මේ details ටික කාට හරි කෙනෙක්ට හොරෙන් අරගන්න පුළුවන්. සමහර විට ඔයාගේ නම්බරේ, ඔයාගේ phone number එක වගේ දේවලුත් ලබාගෙන ඕන වැඩකට ගන්න පුළුවන්. ඔයාගේ KTM කිව්වොත් ඔයාට කිසිම security දෙයකට ඔයාලා මෙන්න මේ GB WhatsApp වගේ ඒවා පාවිච්චි කරොත් normal WhatsApp එකෙන් වගේ කියන්නේ දැන්ටමත් GB WhatsApp, FM WhatsApp වගේ WhatsApp සමහර account ban වෙවි යනවා මෙන්න මේ විදිහට WhatsApp එක හරහා පාවිච්චි කරන. ඉතින් ඔයාලා බලන්න normal WhatsApp එක පාවිච්චි කරන්න. ඉතින් මේක ගොඩක් security fast සහ අපිට trust විශ්වාස ගන්න පුළුවන් WhatsApp එක, normal WhatsApp එක GB සහ FM WhatsApp වලට. මෙන්න මේ calls කියන update එක ගැන අපි දැන් කතා කරන්න යන්නේ. ඉතින් ඔයාලා බලා ගන්න බලන්න මේ calls එක ඇතුළට ගියාපුවම තියෙනවා silent unknown callers කියලා. ඒ කියන්නේ දැන් ඔයාගේ ෆෝන් එකට එනවා කියන්නකෝ ඔයා දන්නේ නැති කෙනකින් කෝල් එකක්. ඒ කියන්නේ WhatsApp එකට ඔයාගේ ෆෝන් එකේ සේව් නැති contact එකකින් කෝල් එකක් ආවොත් මේක මෙන්න මේ විදිහට on කරලා තියනවා නම් ඒ කෝල් එක auto mute වෙනවා. ඔයාට ඒ කෝල් එක කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ කෝල් එකෙන් කිසි කරදරයක් වෙන්නේ නැහැ. ඉතින් මේ feature එකත් ගොඩක් වටිනවා. ඉතින් අද වීඩියෝෙන් කතා කරේ මෙන්න මේ updates කිහිපය ගැන. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් මම අර chat account එක කියන්නේ ඔයාලා account එක change කරන්න තවත් account එකක් add කරගන්න එක ගැන ඉදිරියට වීඩියෝ එකක් ගේනවා. ඉතින් ඔයාලට ඒක බලලා ඔයාලා WhatsApp එකට account දෙයක් add කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අද වීඩියෝෙන් කතා කරේ WhatsApp එකට එන්න තියෙන updates කිහිපයක් ගැන සහ දැන්ටමත් ඇවිල්ලා තියෙන updates කිහිපයක් ගැන. ඉතින් අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? ඔයාගේ අදහසත් පල්ලා comment section එකෙන් දාන්න. මේ අප්ඩේට්ස් ඔයා දැන්ටමත් යූස් කරනවා නම් ඔයාගේ එක්ස්පීරියන්ස් එක කියන දෙයක් මේ පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.